Welcome to Ipal channel. Video unauthorized. ආයින් වෙච්ච item එකක් unauthorized විදියට ඉතින් channel එකේ ගොඩක් තියෙනවා do not list playlist එකේ items මේ සම්බන්ධයෙන් අයින් වෙච්ච. ඒකේ හොඳම දේ තමයි ඒකේ තියෙනවා items දැන් අවුරුද්දකට කලින් කරපු items තාමත් ගොඩක් කටිය ගිහිල්ලා ඒවා already eBay එකෙන් restrict කර ගන්නවා account එකේ. ඒතර caught orders එනවා. ඒ ඔක්කොම තියෙන. ඉතින් playlist දෙකක් තියෙනවා. එකක් do not list කියන playlist එක අනිත් එක caught orders ගැන. ඉතින් ওই දෙකේ තියෙන items ටික පොඩ්ඩක් බලා ගන්නවා නම් කෙනෙක්ට බොහොම easily මේ තියෙන risk එකෙන් ගැලවෙන්න පුළුවන්. ඒක තමයි ගොඩක් සහෝදර සහෝදරි මේව share කරගන්නේ. ඉතින් source එක තියෙනවා, resources තියෙනවා. ඒවා බලන්න නැතුව අපරාධේ risk එකක් ගන්න යන්න එපා. awareness එකේ ඒක තමයි develop කරන්නේ, build up කරන්නේ. දැනටම ගොඩක් build up වෙලා තියෙනවා. ඉතින් තමන්ට අවශ්‍ය නම් #awareness කියලා ඊපල් group එකේ search කරොත් බලා ගන්න පුළුවන් ගොඩක් items. ඊට අමතරව ephelponline@gmail.com කියන email address එකට එවන්න පුළුවන් මේ වගේ දේවල් තියෙනවා නම් video removed යටතේ mention කරලා ඊට අමතරව anthronymedis.com website එකෙත් මේව mention කරලා තියෙනවා. ඒතකොට list කරන්නේ මොනවද කියන එකටත් උත්තර තියෙනවා. epel mute session තියෙනවා channel එකේ #epel research කියලා search කරත් videos කීපයක් තියෙනවා channel එකෙත්. ඊට අමතරව items උත් epel hub Facebook group එකෙත් mention වෙලා තියෙනවා. We have removed our listing because it will follow video unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed on eBay. eBay එකේ දාන්න බෑ. මේකේ ස්මයිලි එකක් තමයි දාලා තියෙන්නේ. ඒකට ඊමේල් ඇඩ්‍රස් එකක් දාලා තියෙනවා. ඉතින් ඒවට කතා කරන්න ඕනේ. එතකොට තමයි පුලං වෙන්නේ. ඒවත් එක්ක photo එකට යන එක නවත්ත ගන්න. Your listing was reported by the smiley company for violating their copyright. මේකේ ටයිටල් එක දාලා තියෙන්නේ smiley face modern graffiti wall art pictures canvas painting poster prints. මේ විදිහට තමයි දාලා තියෙන්නේ. මේක තමයි item එක wall art එකක් poster එකක්. ඉතින් මේක කරන්න බෑ නිසා කරන්න යන්න එපා. ඒක නිසා තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. Do not try this. මේක try කරන්න එපා. list එකට දාගන්න බොහොම safely sell කරන්න. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ සිත channel එක ඊපල් hub එක subscribe කරන්න. යක්ෂිකා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරන්න අපිට challenge. All the very best. Bring motor Sri Lanka. Happy selling.